PickAdz.LK channel එකත් එක්ක එකතු වෙලානේ යාළුවෝ හැමෝම අදත් ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම channel එකෙන් කරන්න බලාපොරොත්තු වෙන වෙනස්ම වීඩියෝ එකක්. මේ වීඩියෝ එකෙන් අද කරන්නේ 4K action camera එකක් unbox කරන එක. ඉතාලම අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් මේ 4K action camera එක කොහොමද කියලා බලන්න තමයි අද ලෑස්ති වෙන්නේ. මට ආපු පැකේජ් එක මෙන්න මේ විදිහට තමයි ආවේ. අපි මේක unbox කරලා බලමු කොහොමද තියෙන්නේ කියලා. මේකත් එක්ක ෆ්‍රී වෝටර්ප්‍රූෆ් බෑග් එකක් හම්බුණා. මේ රෝස පාට ඉස්සෙල්ලම බලා ගන්න පුළුවන් වට ඒක. මෙන්න මේ විදිහට තමයි 4K action camera එක ආපු box එක තියෙන්නේ. ඒකේ අපිට උඩින්ම 4K action camera එකයි remote එකයි තියෙනවා බලා ගන්න පුළුවන්. මේ 4K action camera එකේ specification ටික පිටිපස්සේ තියෙනවා බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ box එකේ අපිට එන මේ 4K camera එකට අවශ්‍ය accessories ටික මේ box එකේ පැත්තෙන් ගහලා තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. අපි box එක අරලා බලමු මොනවද ඇතුලේ තියෙන්නේ කියලා. accessories ටික මම එකකින් අයින් කරනවා වලට බලා ගන්න පුළුවන්. මේකට එන්නේ micro USB charging cable එක. මේකට න පවර් ඇඩැප්ටර් එකේ අවුට්පුට් එක වොට් 5යි මිලිඇම්පියර් 500යි. මේ වගේ අයිටම් එකක් ගත්තම ඒ අයිටම් එකට න charging ඇඩැප්ටර් එකම පාවිච්චි කරන්න බලන්න. නැත්නම් ඒ අයිටම් එකට ඩැමේජ් වෙන්න පුළුවන්. action camera එක ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ තියෙන මේකට ආපු රිමෝට් එක. action camera එකට power button එක. මේක ටිකක් වෙලා තදින් ඔබාගෙන හිටපුවම තමයි මේක ඔන්න එන්නේ. ඔන්න එනකොට චූටි සද්දයක් එක්ක උඩ light tab පත්තු වෙලා display එක යන වලට බලා ගන්න පුළුවන්. මේ 4K action camera එකේ megapixel 20ක විතර හොඳ quality එකක් තියෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. මේක ඔන් වෙලා තියෙනකොට මෙන්න මේ වගේ තැඹිලි පාට ලයිට් ටැප් පත් වෙලා තියෙනවා මට බලා ගන්න පුළුවන් වුණා. මේ තියෙන මේ ඇක්ෂන් කැමරා එකට ආපු වයර්ලස් රිමෝට් එක. මේකෙන් ෆොටෝ එකක් කැප්චර් කරනවා වගේම වීඩියෝ එකක් රෙකෝඩ් කරන්න බටන්ස් දෙකක් දීලා තියෙනවා බලවට බලා ගන්න පුළුවන්. මේකට චිප් එකක් දාන්න එහෙම නැත්නම් මේක charge කරන්න එහෙම නැත්නම් මේකේ තියෙන data ගන්න ඔයාලට මෙන්න මේ විදිහට මේකේ waterproof cover එක ගලවන්න ඕනේ වෙනවා.
කැමරා එක waterproof cover එකකින් එළියට ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ charging port දෙකකුත් micro SD card එක දාන්න තවත් port එකකුත් තියෙනවා. waterproof cover එකේ එළියෙන් තියෙන hard button එක මෙන්න මේ button එකට තමයි set වෙන්නේ. මෙතන OK button එක උඩින් තියෙන ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම අර එළිය තැඹිලි පාටින් පත් වෙච්ච light එක තමයි මේ එහා පැත්තේ තියෙන්නේ. ඒ වගේම side එකේ up down button දෙකයි speaker එකකුයි තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ 4K කැමරා එකේ යටපැත්තේ බැටරි එක දාලා තියෙන ස්ලොට් එක බලා ගන්න පුළුවන්. පවර් බටන් එක ඔබාගෙන කැමරා එක ඔන් කරද්දී මෙන්න මේ වගේ තැඹිලි පාට ලයිට් එකක් උඩින් පත් වෙනවා. ඒත් එක්කම ඩිස්ප්ලේ එක ළඟින් චූටි නිල් පාට ලයිට් එකක් පත් වෙන වලට බලා ගන්න පුළුවන්. ඇක්ෂන් කැමරා එකේ settings ගොඩක් තියෙනවා. ඒක ඔයාලට කැමති විදිහට වෙනස් කරගන්න පුළුවන්. කියලා තියෙන විදිහට මීටර 30ක water resistant එකක් තියෙනවා. ඒ වගේම අංශක 170ක wide angle එකක් තියෙනවා. මේ 4K කැමරා එක අපිට ෆෝන් එකකින් control කරන්න පුළුවන් වගේම Wi-Fi හරහා connect කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම මේ 4K කැමරා එකේ 1050 mAh වගේ long battery capacity එකක් තියෙනවා. මම මේකේ video quality එක කොහොමද, ඒ වගේම battery life එක කොහොමද, water resistant එක කොහොමද කියලා ඉස්සරහ video එකකින් ඔයාලට කියලා දෙන්නම්. එහෙනම් අපි ඊළඟ video එකෙන් හම්බ වෙමු. අපිව subscribe කරලා මේකට like එකක් දාලා share කරන්න අමතක කරන්න එපා.